අපේ බුදුරජාණන් වහන්සේගේ කාලේ රජගහ නුවර බ්‍රාහ්මණ පවුලක ලස්සන කොළු පැටියෙක් උපන්නා. මේ කොළු පැටියාගේ නම උත්තර. ලස්සන කොළු පැටියෙක් උපන්නා. දැන් පින්වත්නි, අපි මේ එක එක ආත්මවල සැරිසරා ඇවිත් ඇවිත් තමයි මේ ආත්මේ මේ ලංකාවේ උපන්නේ. කලිනුත් මෙහෙම උපන්නාද දන්නේ නැහැ. මේ වලේම ආයි වැටුනේ. සාමාන්‍යයෙන් අපේ බැඳීම තියෙන හැටියට කර්මානුරූප උපදිනවා. දැන් මේ කියන උත්තර කියන දරුවා උපන්නා රජගහ නුවර. හැබැයි උපන්නේ හරි කාලේ. බුදුරජාණන් වහන්සේ පහළ වෙච්ච කාලේ. දැන් මං කිව්වේ එකයි, ඔබත් මේ හිරේට අහු වුණා. හැබැයි හරි කාලේ. බණපදේ ඇහින කාලේ. වෙන රටක අහු වුණා නම් මෙහෙම නෑ. වෙන රටකදී ඔබ හිරේ වැටුණා නම් මෙහෙම නෑ. බණපදේ කියන්නේ කවුද ඉන්නේ? සංඝයා දකින්න කොහෙද තියෙන්නේ? ඒ මොකවත් නැහැ. ඉතින් අර මේ කෙනා මේ මනුස්ස ලෝකේ ඉපදුනේ කලින් කරපු පින් බලයකින්. කලින් ආත්මිකත් ඉන්දියාවේ උපන්නා. ඒ උපන්නේ ඒ බලන්න මේ එන විදිය කලින් ගොඩාක් කල් කල්ප 30කට කලින් පුස්ස කියලා බුදුරජාණන් වහන්සේනම පහළ වෙච්ච කාලේ කල්ප 30කට කලින් බුදුරජාණන් වහන්සේගේ කාලේ ඉපදිලා දැන් මේ විද්‍යාධරෙක් වෙලා විද්‍යාධර කියලා කියන්නේ මන්ත්‍ර පූග මන්ත්‍ර ශාස්ත්‍ර ඉගෙනගෙන මන්ත්‍ර කරලා කරලා සිද්ධි වෙලා ආකාශෙන් යන කෙනෙක්. මෙයා විද්‍යාධරෙක් වෙලා දැන් ආකාශෙන් යනවා. ආකාශයෙන් යනකට පේනවා හිමාලයේ පාමුල එක්තරා වනාන්තරයකින් රැස් විහිදෙනවා. මේ විද්‍යාධරය පාතට ආවා. බැලුවා කොහෙන්ද මේ රැස් විහිදෙන්නේ කියලා. බැලුවාම ගහක් මුල සම්බුදුරජාණන් වහන්සේ වැඩ ඉන්නවා. සම්බුදුරජාණන් වහන්සේ වැඩ ඉන්නවා නිරෝධ සමාපත්තියට සමවැදිලා. රැස් විහිදෙනවා. ඊට පස්සේ වටපිට හිත පැහැදුනා. අන්න මොකද්ද උනේ? සිත පැහැදුනා. හිත කියන්නේ පින්වත්නි පුදුම එකක්. නරකුණොත් විනාශයි. දැන් මේ හිත නරක් වීමේ ප්‍රතිඵල ඔය තියෙන්නේ. හිත නොමගට වැටීමේ ප්‍රතිඵල ඔය තියෙන්නේ. හරි ගියොත් සුපිරි. හිත පැහැදුනා. අනේ මේ උතුම් මොණවරයන් වහන්සේ නමක් ඉන්නේ මට පූජා කරගන්න මොනවා හරි ඇත්නම් කියලා. වටපිට බලද්දී කිනිහිරි ගහක මල් තුනක් පිපිලා. කිනිහිරි ගස් දැකලා තියෙනවද? කිනිහිරි මල් දැකලා තියෙනව නම් අත උස්සන්න බලන්න. ආ දැකලා තියෙනවා හතර දිනේ. කිනිහිරි මල කියන්නේ මේ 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 පාට රන්වන් පාට මේ පාට. කිනිහිරි මල රත්තරම් පාටයි. අන්නේ කිනිහිරි මල් තුනක් කඩාගෙන අර බුදුරජාණන් වහන්සේගේ පාමුල පූජා කළා. මේ විද්‍යාධරය. ඒ මල් තුන පූජා කරාට පස්සේ එතන තිබුණේ නැහැ. එහෙමම හුල්ලඟට වගේ ඉසි ඉසි උඩට ආවා. ඇවිල්ලා මලේ නටුව උඩ පැත්තට ගිහිල්ලා නිකන් කුඩයක් වගේ ඡත්‍රයක් තිබ්බා වගේ බුදුරජාණන් වහන්සේගේ හිසට උඩින් මල් තුන පිහිටියා. එතකොට මේ විද්‍යාධරයාට හිතුණා, අප්පේ මහා පුදුම උත්මයක් නොවැ, මහා බලයක් නොවැ, මම මේ පූජා කරපු මල් ටික ගිහින් හිස උඩින් පිහිටියා නොවැ කියලා පැහැදුනා. වන්දනා කළ පිටත් වුණා.
බලන්න හිතකට හොඳ දෙයක් ආවොත් වෙන ලාභේ. ඊට පස්සේ ඒ කැරකී කැරකී යන සංසාරේ ආයේ මනුස්ස ආත්මික උපන්න. ඒ ආත්මී අම්මා අවවාද කළා. ඔය මට ගැහුවා වගේ ගහන්න ඇති. ගැහුවාම එදා කිව්වා කොල්ලට කේන්ති කියලා පුතා. තෝව උලින්දවන්ට වටිනවා කිව්වා. කාටද කිව්වේ? අම්මට. ආයුහම යද්දී ඒක ආත්මික පොඩි ළමයි සෙල්ලම් කරන්න පටන් ගත්තා. ඒ සෙල්ලම් කරද්දී කොළු ගැටේ කොහොඹ කූරක් අරන් ආවා. අරන් ඉවරල මම මෙහිමයි දඬුවම් දෙන්නේ මෙහිම බලාපන් කියලා අර මැස්සෙක් අරගෙන උලේ යන්නා. මැස්සෙක් අල්ලගෙන මං දඬුවම් දෙන හැටි බලාපන් කියලා. පොඩි කාලෙම දෙතුවට බලන්න පිනුත් කෙරෙනවා පවුත් කෙරෙනවා. ඔහොම යන අතරේ අර පිනේ බලවත්කම අනි අපේ බුදුරජාණන් වහන්සේගේ කාලේ උපන්නන්නේ රජගහනුවර. අර මේ පාට පූජා කරපු නිසා කොල්ලා රත්තරම් පාට නම තිබ්බා උත්තර කියලා බ්‍රාහ්මණ පවුලක. ඒ බිම්බිසාර රජුරුවන්ගේ ඇමතියෙක් හිටිය වස්සකාර කියලා. මේ තරුණයා මේ පුතා උස මහත් වෙලා ලස්සන හැඩරුව වෙලා එනකොට වස්සකාර ඇමතියා කල්පනා කළා මයි කෙලීට නම් අපූරු කොල්ලා බ්‍රාහ්මණ පවුලේ බන්දලා දෙන්න හොඳයි කියලා දෙමාපියන් එක කිව්වා. අපේ දූ උඹලාගේ පුතාට අපි බන්දලා දෙන්න කැමතියි කිව්වා. එතකොට යෝජනාව ගෙනාවා. පුතා කිව්වා අනේ මට ඉපා කිව්වා. දැන් ඔන්න දැන් බ්‍රාහ්මණිය හරි මානක්කාරයි පින්වත්නි. ඒ දරුවා ඒ කතා දෙටිය ඒ දූගේ කතා දෙට කැමති වෙච්ච නැති ගැන තමනාපෙන් හිටියා. ඔන්න මේ ගමට වැඩියා ඒ වගේම රන්වන් පාට ප්‍රඥාව විදාගෙන ඉන්න හිරු මඩලින් රැස් වී දෙනවා වගේ ප්‍රඥා රශ්මිය විහිදවගෙන සාරිපුත්ත මහරහතන් වහන්සේ. සාරිපුත්ත මහරහතන් වහන්සේ සමග ඇසුරට වැටුණා මේ කොළුවා. ටික ටික මේ ඇසුරු කරගෙන යද්දී හිත පැහැදුනා ධර්මයේ ගැන. පැහැදිලා කිව්වා සාරිපුත්ත මහරහතන් වහන්සේට අනේ ස්වාමීනි අනේ මාව මහාන කරගන්නට කිව්වා. කිව්වා පුතා එහෙනම් ගෙදරින් අවසර යන්න වරින් කිව්වා. ගෙදර ගියා. කිව්වා අවසර දෙන්නේ නැහැ ඔබ ගිහි ජීවිතේ ගත කරපන් කිව්වා. කොළුවා නොකා නොබී හිටියා උපවාස කරලා අනේ මට අවසර දෙන්න මට වැඩක් නැහැ නැත්තම් කියලා. අවසර ගත්තා. පැවිදි වුණා. පැවිද්ද කියලා කියන්නේ පුදුම එකක්. මේ සිවුර කියන්නේ පුදුම එකක්. මේ සිවුරක් පුරවා ගන්නටත් සංසාරේ කුමක්දෝ පිනක් අපටත් ලැබුණා. මේ අරහත් දජයක් පුරවා ගන්නටත් පිනක් තියෙන්න ඕනේ. මේ තමයි වීත රාගේ දජේ. විමුක්තියේ දජේ. මේක තමයි විමුක්තියේ දජේ. මේ දජේ පුරවා ගන්නට පිනක් තියෙන්න ඕනේ. හැබැයි මේක පුරවා ගත්තට පස්සේ කර්ම ගෙවෙනවා. සමහරු මේ දජේ පුරවාගෙන වැරදි කරොත් කර්ම රැස් වෙනවා. අකුසල් කළොත් ඉවරයි. අරහත් දජේ පුරවාගෙන මැරුණත් එක අවස්ථාවක තියෙනවා බුදුරජාණන් වහන්සේ දේශනා කළා කාශ්‍යප බුද්ධ කාලේ සිවුරු දාගෙන වැඩදි කරපු අය ශ්‍රමණ ප්‍රීතිය වෙලා සිවුරු පොරෝගන යනවා සිවුරු ගිනි ගන්නවා
බැගෑ හඬ නංවමින් යද්දී උකුස්සෝ ඇවිල්ලා ඇන ඇන ඇඟින් මස් කනවා දැක්කා. බුදුරජාණන් වහන්සේ වදාළ ඒ ශ්‍රමණ ප්‍රීතිය කිව්වා. නමුත් මේක විමුක්තියේ දජේ ගුණධර්මයන්ට ස්තරම් දජේ. එතකොට මේ දජේ පුරවා ගත්තා අර උත්තර කියන තරුණයා. ඊට පස්සේ උත්තර සාමණේර පුරවාගෙන ඉතින් සාරිපුත්ත මහරහතන් වහන්සේට උපස්ථාන කරගෙන ඉඳෙද්දී අනේ සාරිපුත්ත මහරහතන් වහන්සේට බඩේ රුජාවක් උපන්නනොවේ. දැන් බඩේ රුජාවක් හැදුනා. බේතක් හේතක් හොයාගන්න ඕනේ. ඊට පස්සේ මේ උත්තර සාමණේරයෝ, මේ අලුත පැවිදි වෙච්ච සාමණේර නම පිඬුසිඟා වැඩියා. පිඬුසිඟා වඩින්ට හිතාගෙන පාන්දරින් පිටත් වුණා. රජගහනුවර හිටපු කුටියෙන් පාන්දරින් පිටත් වෙලා කුඹුරක් අයිනට ආවා. වතුර පෑදිච්ච තැනක් තිබ්බා. පාත්‍රයේ තිබ්බා එතනින් තියලා ඒ වතුරට බැස්සා. දැහැටි කූරක් හපාගෙන දත් නැදලා දැන් මෝණ හොදගෙන පිඬ පාත වඩින්ට. දැන් මේ කියන්නේ පහමාර හත විතර වෙලාව, ඉර යාන්තම් ඉන්න වෙලාව. ඔය වෙලාවේ රජගහනුවර හොරේ ගෙයක් බිඳලා ආභරණයක් උසන් දුවනවා. මිනිස්සු දැක්ක හොරේ කොරේ කල්ලපිය කියලා පස්සෙන් ආවා. හොරා එද්දී පාත්‍රයක් තියෙනවා මේ නියරේ. පාත්‍රයට දැම්ම ආභරණේ හොරා පැන්නා. මිනිස්සු ඇවිල්ලා වටපිට බැලුවා, පාත්‍රයේ තියෙන ආභරණේ බැලුවාම අර උත්තර සාමණේරු ඉන්නව අර වතුරේ මොන හොද්දගෙන. මිනිස්සු ආවා, ආ හොරා වර කිව්ව ශ්‍රමණ වේශෙන්. තෝ ශ්‍රමණ වේශෙන් හොරකම් කරන්නට තෝ සිවුරු දාගෙන ඇදලා ගත්තා. අරගෙන ගැහුවා. ගහලා අත් දෙක පිටිපස්සට තියලා බැඳලා ගැට ගහලා අර පාත්‍රෙත් තරම් සාකිය තියෙනවනේ. දැන් හොරකම් කරපු බඩුත් එක හොරුවා වුණා කියලා අරන් ගියා. එදා පින්වත්නි බලන්ට කර්ම විපාක හැදෙන විදිය. එදා අධිකරණේ රජුරෝනේ අර කසාද යෝජනාව ඉදිරිපත් කරපු වස්සකාර ඇමතිය තමයි ඉන්නේ උදි. ඇමතිය ගාවට ගෙනාවා. ගෙනල්ලා කිව්වා මේ අමාත්‍යතුමනි, මේ සිවුර පරවාගෙන හොරෙක් ගියබ්බිඳලා ආවා. ඇමතිතුමා බැලුවා මේ කවුද? ආ මේ උත්තර නොවැ. දැන් ඇමතිතුමා හිතනවා, ආ මේකට තමයි මං අපි දූ දෙන්ට කතා කළේ. මුවෙදා බැහැ කිව්වා. මුවෙදා මුඩු මහණුන්නේ පැත්ත ගත්තා. අරගෙන මූ සිවුරු දාගත්තා. මන්දෙඤ්ඤන් දඬුවම කියලා කතා නෑ, ඇහුවේ නෑ ඔබ මේක කළාද නැද්ද කියලා. උලහිඳෝපං කිව්වා. ඔන්න කර්ම විපාකෙ කරකුණා. අරගෙන ගියා. කොහොඹ උලක් උල් කළා. කොහොඹ තමයි උලහිඳුවන්ට ගන්නේ. කොහොඹ මුල අරගෙන උල හිල් කළා. හිටෙව්වා. ඒ රාජ සේවකයෝ වාඩි කළා. ජර ජර ගාලා බැස්වා. රාජ දඬුවන් එතකොටම සාරිපුත්ත මහරහතන් වහන්සේ භාවනාවෙන් හිටියේ දිවෙසින් දැක්කා. අනේ මගේ ශිෂ්‍ය නම කොහොඹ උලේ නොවැ කියලා. හානික ගියා බුදුරජාණන් වහන්සේ ළඟට. ස්වාමීනි භාග්‍යවතුන් වහන්සේ උත්තර සාමණේරයන්ට කරදරයක් විලා. අන්න කොහොම උලේ ඉඳලා. හා එහෙනම් ඉක්මනින් පිටත් වෙමු කියලා. බුදුරජාණන් වහන්සේ, සාරිපුත්ත මහරහතන් වහන්සේ, සංඝ පිරිසයි දැන් පිටත් වෙනවා.
දණ්ඩන භූමියට දණ්ඩ භූමියට පිටත් වුණා. මේක ආරංචි වුණා හාහෝ ගාලා. රජගහනුවර සෙනගත් පිටත් වුණා. උත්තර සාමණේරිය උල ඉඳලා ලේව ගිරිනවා. කල්පනා කරනවා අන්න සත්පුරුෂ කල්පනාව. කල්පනා කරනවා අනේ මගේ උපාධ්‍යයන් වහන්සේට හොඳටම බඩි රුජාව. උන්වහන්සේට දැන් කොහොම බේතක් හේතක් හොයාගන්නද මන්දා. අසත්පුරුෂෙක් නම් හිතන්නේ අනේ මම මේ සාරිපුත්යන් වහන්සේට බේතක් හොයාගන්න ඇවිල්ලා මට වෙච්ච දෙයක්. දැක්කද සත්පුරුෂයා හිතපු විදිය? තමන්ගේ දුක මෙනෙහි නොකොට තමන්ගේ උපාධ්‍යයන් වහන්සේ සුවපත් කරන්නේ කොහොමද කියලා හිතුවා. ආංගිකයි සත්පුරුෂකම. සත්පුරුෂයා තමන්ගේ පැත්ත බලාගෙන අනුන්ට හිංසාව කරන්නේ. එතකොට ඒ විදියට කල්පනා කරලා ඊට පස්සේ ඒ සත්පුරුෂයා එහෙම කල්පනා කර කර ඉන්නවා. බුදුරජාණන් වහන්සේ වැඩියා. වැඩලා උන්වහන්සේ ළඟට ගියා. චවුලේ වාඩි කරලා ඉන්නේ. උන්වහන්සේ ළඟට ගිහිලා ශ්‍රී හස්තය හිසේ තිබ්බා. හිසට තියලා කිව්වා, මාගේ පුත්‍රය ඉවසපන්. මේ කර්ම විපාකේ හැටි ඉවසපන්. මේ කර්ම විපාකයේ හැටි. බුදුරජාණන් වහන්සේ ශ්‍රී හස්තයේ තියෙනකොටම අර ගුද මාර්ගේ පලාගෙන කනුව බැස්ස වේදනාව නැති වෙලා ගියා. නැති වෙලා ගිහිල්ලා හිතට පවන් ගන්න හැ හිත සුවපත් වුණා. අනේ මගේ ශාස්ත්‍රුන් වහන්සේ මාව බලන්ට ආවා නොවැ කියලා හිත හිතා ප්‍රීතියෙන් ඉන්නකොට හිත සමාධිමත් වුණා. සමාධිමත් වෙනකොට සංසාරෙම එපා වුණා. මේ සංසාරේ අපි යන්නේ ගැට ගැහිලා තෘෂ්ණාව නැමැති ලණුවෙන්, තෘෂ්ණාව නැමැති යකඩ හුයියෙන් බැඳලා ඉන්නේ අපි. ඒවා ඔක්කොම සිඳිලා බිඳිලා ගියා. පින්වත්නි, කොච්චර ඒ තෘෂ්ණා රහිතව නිකෙලෙස් වෙනකටම ඒ උත්තරයන් වහන්සේ වැඩ හිටියේ අර කොඹ උලේ. කොඹ උලෙන් ගැලවුණා. බුදුරජාණන් වහන්සේ බලාගෙන ඉන්නවා. සාරිපුත්ත මහරහතන් වහන්සේ බලාගෙන ඉන්නවා. රහතන් වහන්සේලා බලාගෙන ඉන්නවා. මිනිස්සු සාදුනාද පවත්වනවා. ගැලවිලා ආකාශයට ගියා. උඩට විසිවෙලා පල බැඳගෙන ඉඳිද්දී තුවාලි සනීප වුණා. රහතන් වහන්සේ නමක් හැටියට බිමට බැස්සා. බලන්න බුදු කෙනෙක් පහළ වුණාම තියෙන ආශ්චර්ය. බුදුරජාණන් වහන්සේට වන්දනා කරාම කියනවා, පුත්‍රය තමා කරපු දේ ආවේ. ඒක ආත්මේක මවුට බැන්නා. තීව උලහිඳවන්ටයි වටින්නේ කියලා මව් අවවාද කළ වෙලාවේ. ඒක ආත්මේක කොහඹ උලකින් මැස්සෙක් ඇන්නා. කොහඹ උලකට මැස්සෙකුට ඇන්නා. ඒ වගේ ස්වල්ප වූ අකුසලයක් මේ සංසාරේ යන කෙනාට මගහැරෙන්නේ නැහැ. ඒ ස්වල්ප වූ අකුසලේ විපාකත් වෙනවා. මේ හෘද සාක්ෂිය කියන්නේ පුදුමාකාර මැෂිමක්. හෘද සාක්ෂිය කියන්නේ පුදුමාකාර දෙයක්. මේක කිසිම රහසක් නෑ. අපිට හිතෙන්නේ ලෝකෙ රහස් තියෙනවාය කියලා. අපිට හිතෙන්නේ අපි කරන කියන දේවල් කාටවත් පේන්නේ නැතේ කියලා. මේකේ රහස් නෑ.
අපි සෑම දියක්ම අපි හෘද සාක්ෂියේ තියෙනවා. බුදුරජාණන් වහන්සේ උත්තරයන් වහන්සේගේ හෘද සාක්ෂිය කියෙව්වේ. කිව්වා පුත්‍රයා ඉවසපන් කිව්වා. ඊට පස්සේ කිව්වා මේ රහත් ඵලයට පත් උනේ ආකාශයෙන් යද්දී බුදුරජාණන් වහන්සේ නමක් දැකලා හිත පහදවලා කිනිහිරි මල් පූජා කරපු පිණින්.